ඔන්න මහනුවර ඉන්න ICT කරන කොල්ල කෙල්ලොන්ගේ කටුගස්තොර පැත්තේ ඉන්න සෙට් එකේ ඉන්නව නේද? ඒ නුගේගොඩ පැත්තේ ඉඳන් කටුගස්තොර සෙට් එකටම ඔන්න ප්‍රෝග්‍රෑම් එකක් හදලා තියෙනවා. ICT දැනට ටර්ම් ටෙස්ට් තියලා තියෙන ඉස්කෝලවල සෙට් එකටයි ටර්ම් ටෙස්ට් තියලා නැති සෙට් එකටයි ඔක්කොම. ටර්ම් ටෙස්ට් තියලා තියෙන උන් දැනගෙන ඉන්නවා නම්බර් සිස්ටම් ලෙසන් එක අනිවාර්යයෙන්ම කෙලවෙලා ඉන්නේ දැන් සමහර සෙට් එකක් හොඳටම අමාරුවෙන් ඉන්නේ ගොඩ දාගන්නේ කොහොමද කියලා කල්පනා කරලා. තව සෙට් එකක් ඉන්නවා ඊළඟට මොනවද අපි එක්සෑම් එකට ලියන්න උගන්නලත් නෑ කියාගෙන සෙට් එකක්. ඉතින් ඔයගොල්ලෝ දෙගොල්ලටම පුතා 10 11 ටීම් දෙකටම ඔන්න කොල්ලෝ කෙල්ලෝ එකතු වෙලා එන්න සිප්සා අධ්‍යාපන ආයතනයට කටුගස්තොර. කටුගස්තොර ක්ලාස් එකේ මේ හෙට විශේෂ දවසකින් පටන් ගන්න ආරම්භය ගන්න මාසේ මැයි මාසේ. හෙට මැයි පළවෙනිදා. ඉතින් අපි හෙට ඉඳන් ප්‍රෝග්‍රෑම් එක ගහනවා බං ඔයාලා දන්නවා මේ පළවෙනිදා කියන්නේ කවද්ද? කම්කරුවන්ගේ දිනය. එදා අපි අරගන්නවා ප්‍රෝග්‍රෑම් එක 12 ඉඳන් හවස 4:15 වෙනකම්. 12 ඉඳන් හවස 4:15 වෙනකම් ප්‍රෝග්‍රෑම් එකක් ගහලා තියෙනවා number system logic gates lesson එක එක පෙළට ගහනවා. ඔන්න යාළුවන්ට කොල්ලෝ කෙල්ලෝ සෙට් එකම කියලා ඔක්කොමත් එක්ක ක්ලාස් එකට ජොයින් වෙන්න. ඔයගොල්ලන්ට both of language, English medium, Sinhala medium භාෂා දෙකෙන්ම අපිත් එක්ක ජොයින් වෙලා වැඩේ කරන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ අපිත් එක්ක ක්ලාස් එකට සෙට් වෙයි කියලා. ඔයාලා දන්නවා අපේ රිසල්ට්ස් කොහොමද කියලා. අපේ ළමයි කන්ද උඩරට වැඩිම ඉන්නෙත් අපේ. ආයි බ්‍රෑන්ඩ් එක ගැන කියන්න දෙයක් නෑ. දිමුතු සර් එක්ක ඉගෙන ගන්න සෙට් වෙන්න වරලා සිප්ස් එකට කටුගස්තොර හෙට ඉඳන් ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්නවා.